Welcome to Biz Hub YouTube channel. Biz Hub YouTube නාලිකාවට ඔබ සැමම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් අපි අපේ නාලිකාවෙන් අරගෙන ආවේ ඔයගොල්ලන්ට ඉතාමත් වටිනා මාතෘකාවක්. ගොඩක් අය බලාපොරොත්තු වෙනවනේ කිසිම ආයෝජනයක් නැතුව ව්‍යාපාරයක් පටන් ගන්න. අන්න එහෙම කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ එක අවසාන වෙනකන් හොඳට අහගෙන ඉන්න. එතකොට ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනේ අනිත් දේ තමයි අපේ YouTube නාලිකාවෙන් ඔයගොල්ලන්ට අරන් ඉන්න ගොඩාක් මාතෘකා තියෙනවානේ මේ හැමදේම වටිනවා වැදගත් කියලා හිතනවනම් තාමත් අපේ subscribe කරලා නැත්නම් channel එක subscribe කරගෙන යන්න කියලා. ඉතින් අපි මාතෘකාවට යමු. අද අපි කතා කරන්නේ රීසෙලින්. රීසෙලින් කියලා කිව්වොත් ඇත්තටම මාතෘකාව ඔයගොල්ලෝ දන්නවා. දැනටත් රීසෙලින් කරන අය ඇති. එතකොට සමහරු පටන් ගත්තේ නැති අයත් ඇති. මේ වීඩියෝ එක ඇහුවට පස්සේ පටන් ගන්න ඉන්න අයත් ඇති. ඒ හැමෝටම තමයි අපි මේ වීඩියෝ එක අද කරගෙන යන්නේ. අද අපි වැඩිපුරම ફોકસ කරන්නේ ආයතනයක් සමග සම්බන්ධ වෙලා රීසෙලින් කරගෙන යන්න පුළුවන් වෙන්න ඕගොල්ලන්ට කොහොමද මේක කරන්න පුළුවන් කියන එක සම්බන්ධව. මේකෙදි මේ ආයතනයේ ඕගොල්ලන්ට gents t-shirts, collar t-shirts, crew neck ඒ වගේම unisex t-shirt, ladies t-shirts වගේ දේවල් රීසෙලින් වලට දෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ආයතනයෙන් ලබා දෙන රීසෙලින් ප්‍රයිස් එකට කැමති ප්‍රමාණයක් ප්‍රොෆිට්ස් තියාගෙන ඔයගොල්ලන්ගේ කස්ටමර්ස්ලාට සෙල් කරන්න. දැන් වගකීමක් තියෙන YouTube නාලිකාවක් විදිහට අපි ඔයගොල්ලන්ට වීඩියෝ එකෙන් දෙයක් මෙන්ෂන් කරන්නේ ඒ ගැන හොයලා බලන්න. එතකොට ඔයගොල්ලන්ට ඇත්තටම අමුද්‍රව්‍ය පිළිබඳව ක්වොලිටි එක පිළිබඳව ප්‍රශ්නයක් කරගන්න දෙයක් නැහැ. හොඳම තත්ත්වයේ තියෙන නිසා තමයි අපි වීඩියෝ එක කරන්නේ. එතකොට ඒක පිළිබඳ කාට හරි ඩවුට් එකක් තියෙනවා නම් ඉස්සර වෙලාම ඕඩර් එක ඔයගොල්ලෝ ඕඩර් කරලා ගෙන්න ගන්න ඕගොල්ලන්ට අඳින්න. එතකොට බලන්න පුළුවන් ඔයගේ කස්ටමර්ට මේක රෙකමන්ඩ් කරන්න පුළුවන් දෙයක්ද කියලා. ප්‍රධානම දේ තමයි කෑෂ් ඔන් ඩිලිවරි කරන්නේ නැහැ, බෑන්ක් ඩිපොසිට් විතරයි කරන්නේ. එතකොට බෑන්ක් ඩිපොසිට් ඔයා කරන්න ඕනේ අදාළ අයිටම් එකේ රීසෙලින් දාලා තියෙන ප්‍රයිස් එක. ඒ ප්‍රයිස් එක බෑන්ක් ඩිපොසිට් කරගෙන ඔයාගේ ප්‍රොෆිට් එක ඔයා තියාගන්න. උදාහරණයක් විදිහට 1000ට ඔයා අයිටම් එකක් ගත්තා නම් ඔයා ඒක 1300ට සෙල් කරා නම් ඔයා 300 තියාගෙන 1000 ආයතන ඩිපොසිට් කරලා ඕඩර් එක කන්ෆර්ම් කරලා අවශ්‍ය කස්ටමර්ට යවා ගන්න පුළුවන්. අනික වැදගත් දේ තමයි කස්ටමර්ට කුරියර් චාර්ජ් එකක් ඇඩ් වෙනවා. එතකොට ඒ කුරියර් චාර්ජ් එක පාර්සල් එක ලැබෙද්දී ගෙවලා ගන්න පුළුවන් විදිහට තමයි දාන්නේ. එතකොට ඔයා මේ වීඩියෝ එක බලලා ඕඩර් එක දාලා ගන්න කාලේ තියෙන අවම කුරියර් චාර්ජ් එක කස්ටමර්ට ගෙවලා පාර්සල් එක ගන්න වෙනවා. අනිත් එක කොහොමද මේ රීසෙලින් වලට කස්ටමර් කෙනෙක්ව දිගට තියාගන්නේ? කස්ටමර් කෙනෙක්ව අනිවාර්යෙන් දිගට තියාගන්න නම් ෂොප් එකකට වඩා ඔන්ලයින් මේ වගේ දෙයක් කරනකොට ප්‍රයිස් එක හරි රීසනබල් වෙන්න ඕනේ. එතකොට කස්ටමර්ට තේරෙනවා මේක මම ෂොප් එකෙන් ගත්තොත් මට මෙච්චර ගාණක් යනවා, මම ඔන්ලයින් ඕඩර් කරලා ගන්න එක තමයි මට මේ තියෙන ලාභදායීම ක්‍රමය කියලා. ඉතින් අද වෙනකොට බහුතරයක් දෙනා ඔන්ලයින් දේවල් ඕඩර් කරන්න පටන් අරන් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් කස්ටමර්ව ඒ විදිහට හැන්ඩල් කරන්න. ඒ කියන්නේ රීසනබල් ප්‍රයිස් එකක් වෙන්න ඕනේ. කස්ටමර් ෂොප් එකට ගිහින් ගන්නට වඩා මේක ලාභයි කියලා හිතන විදිහට ප්‍රයිස් එකක් තමයි ඔයගොල්ලෝ රීසෙලින් වලදී දාන්න ඕනේ. ඇත්තටම මේක පාර්ට් ටයිම් කරන්න පුළුවන්, ෆුල් ටයිම් කරන්න පුළුවන් ජොබ් එකක්නේ. එතකොට ආදායම ගත්තාම සාමාන්‍යයෙන් 30000 50000 අතර ඔයගොල්ලොන්ගේ හරියට රීසෙලින් කරන කෙනෙක්ගේ ආදායම වෙනවා. ඕගොල්ලන් කැපවීම මත තමයි ඒක තව වැඩි වෙනවද තව අඩු වෙනවද කියන එක තීරණය වෙන්නේ. ඒ වගේම ඕගොල්ලෝ රීසෙලින් කරද්දී ආයතනයට අවශ්‍ය විදිහට ටාගට්ස් කවර් කරන ඇක්ටිව් රීසෙලර් කෙනෙක් නම් ඕගොල්ලන්ට රීසනබල් තව ස්පෙෂල් රේට් එකක් ලබා දෙනවා. සාමාන්‍යයෙන් රීසෙලින් ගෲප් එකේ යන රේට් එකට වඩා ප්‍රයිවට් ඕගොල්ලන්ට ඒ ප්‍රයිසස් ලබා දෙනවා. එතකොට ඔයාලට එතනින් ඉඳන් ස්පෙෂල් රේට් එකට කරගෙන යන්න පුළුවන්. සාමාන්‍යයෙන් 10 ස්ටාර් වගේ ටාගට් එකක් දුන්නාම 10 ස්ටාර් ටාගට් එක කම්ප්ලීට් කරාට පස්සේ එතනින් එහාට හම්බෙන හැම ඕඩර් එකක්ම වීක් එකක් වගේ ඇතුළත ආපහු ඒ ටාගට් එක කවර් කරගෙන මේ රීසෙලර් කරගෙන යනවා නම් රීසෙලර්ට හරිම රීසනබල් ප්‍රයිස් එකකට අයිටම් එක ගන්න පුළුවන් බවත් සඳහන් කරන්න පුළුවන්. එතකොට පළවෙනිම දේ තමයි පටන් ගන්නකොට කිසිම දෙයක් ලේසි නැහැ. ඔයගොල්ලන්ට කස්ටමර්ස්ලා හොයාගන්න බැරි වෙන්න පුළුවන්. කස්ටමර්ස්ලා අහනවා විතරයි ඕඩර්ස් දෙන්නේ නැති වෙන්න පුළුවන්. කස්ටමර් වාගෙන් මේකේ මේ විදිහට බලන්න පුළුවන්ද, මේක කරන්න පුළුවන්ද, අරක කරන්න පුළුවන්ද කියලා සෑහෙන්න මහන්සි කරවන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේකෙදි තියෙන දැන් ඔයාට මේකෙදි තියෙන රීසනබල් ප්‍රයිස් එකකට දැම්මට පස්සේ කස්ටමර් එක ගන්න බලනකොට එච්චර දේවල් අහලා ඒ හැම දෙයක්මත් කස්ටමර් කියාවලින් ඔයගොල්ලෝ
කොහොම හරි හරියට කරගෙන ඕඩර් එකත් අරගත්තට පස්සේ එතනින් එහාට ඔයා ඒ කස්ටමර්ව දිගටම තියාගන්න ඕනේ. එක කස්ටමර් කෙනෙක් ඔයාට හැදුනොත් ක්වොලිටි අමුද්‍රව්‍ය මගින් ඔයගොල්ලෝගේ මොනවා හරි අයිටම් එකක් කස්ටමර්ට ගියොත් ඒ කස්ටමර් වගේ දිගට ඉන්නවා. ඉතින් හිතන්න එපා ඒ වෙලාව අපරාධේ ඒ කාලය අපරාධේ කියලා. මොකද ඒ කස්ටමර්ත් එක්ක ෆස්ට් ටයිම් විතරේ ඔයා ඒ තරමට හැන්ඩල් වෙන්න ඕනේ. ඊට පස්සේ කස්ටමර්වත් එක්ක දිගටම ඉන්නවා. මොකද ඔයාගේ අයිටම් සහ ඔයාගේ කස්ටමර් කෙයා එක එයාට හොඳයි කියලා හිතනකොට එයා ඔයාගෙන් දිගටම ඕඩර්ස් ගන්නවා. එතකොට ඔයා ඉස්සර වෙලාම කස්ටමර්ව හොඳට හැන්ඩල් කරගෙන ඔයාගේ රීසෙලිං ගෲප් එක ලස්සනට කරගෙන යන්න. අනිත් එක ඔයාට පුළුවන් WhatsApp, Facebook, Instagram, TikTok මේ හැම එකෙම පබ්ලිසිටි දීලා ඔයගොල්ලෝ දන්න කෙනාටත් පබ්ලිසිටි දීලා මේ ව්‍යාපාරය කරගෙන යන්න දැනුවත් කරන්න. මං ගාව මෙහෙම අයිටම්ස් තියෙනවා ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. හරිම ලාභයි මගෙන් ගන්න එක කියන එක ඒගොල්ලන්ට මේ පහදලා දෙන්න. එතකොට සාමාන්‍යයෙන් වටේ පිටේ වුණත් ඔයාට කස්ටමර් බේස් එකක් හැදෙන්න පුළුවන්. අනිත් දේ තමයි මේ ගොඩක් වෙලාවට රීසෙලර්ස්ලා බය වෙනවා ආයතනයේ නමත් එක්කනේ කස්ටමර්ගේ ඇඩ්‍රස් යන්නේ. එතකොට කස්ටමර්ව කැඩෙයි කියලා. එහෙම බය වෙන දෙයක්වත් නැහැ. ඔයගොල්ලන්ට පුළුවන් ඒගොල්ලෝ එක්ක සාකච්ඡා කරලා to address එකට කස්ටමර්ගේ ඇඩ්‍රස් එක දාලා from address එකට ඔයාගේ ඇඩ්‍රස් එක දාලා යවන්න. ඒ වගේම 2 days වගේ කාලයක් තමයි කුරිය එක යන්න ඒ කස්ටමර්ට ගත වෙන්නේ. එතකොට ඔයාට පුළුවන් කුරිය චාර්ජස් ගෙවලා පාර්සල් එක ගන්න කියලා කස්ටමර්ව දැනුවත් කරන්න. අනිවාර්යයෙන්ම බැංක් ඩිපොසිට් කරගන්න ඒවා ඔයගොල්ලෝ පරිස්සමට කරගෙන ඒවා ආයතනයට දීලා ඔයගොල්ලෝගේ ඕඩර් එක කන්ෆර්ම් කරගෙන අවශ්‍ය ඇඩ්‍රස් දීලා පාර්සල් එක යවා ගන්න පුළුවන්. එතකොට මං හිතනවා දැන් ඔයගොල්ලෝ හැමෝම හිතන් ඉන්නේ හැම බිස්නස් එකම කරන්න ඕනේ මොකක් හරි ආයෝජනයක් කළා නැත්නම් මේක කරගෙන යන්න බෑ කියලා. දැන් රීසෙලින් එහෙම නෙවෙයි කියලා ඔයගොල්ලෝ හොඳටම දන්නවා. සමහරවිට මේ වීඩියෝ එක බලනකොට රීසෙලින් කරන සෙට් එකකුත් දැනටමත් ඇති. රීසෙලින්ම ඒගොල්ලෝගේ ව්‍යාපාරේ වෙච්ච අයත් ඇති. ඇත්තටම හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් නේ. ෆුල් ටයිම් මේකට බහැලා කරත් සාමාන්‍යයෙන් ජොබ් එකකින් ගන්න පඩියට වඩා හොඳ පඩියක් මේකෙන් අන්තිමේ ආදායමක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ හොඳටම දැනුවත් වෙන්න ඕනේ රීසෙලින් කරද්දී හරියම පරිස්සමෙන් කරන්න. කස්ටමර්ට අනිවාර්යෙන් ට්‍රැකින් ඩීටේල්ස් දාගන්න. ආයතනයෙන් ඒගොල්ලෝ ට්‍රැකින් ඩීටේල්ස් ඔයගොල්ලන්ට දෙයි. කස්ටමර්ට එක දෙන්න ෆොටෝ එකක් විදියට දෙන්න ට්‍රැකින් ඩීටේල්ස්. එතකොට කස්ටමර් බැංක් ඩිපොසිට් යන නිසා ඔයගොල්ලෝ කෙයා කරන පාර්සල් එක මගේ එනවා කියන එක. නැත්නම් ගොඩක් ඔන්ලයින් බිස්නස් තියෙනවනේ කස්ටමර්ගේ සල්ලි අරගෙන සල්ලිත් නැති වෙලා බඩුත් නැති වෙන. ඉතින් එහෙම බය වෙන්න දෙයක් නැහැ. අපි දාන ලින්ක් එකකින් ඕගොල්ලෝ කරොත් ඕගොල්ලෝ අනිත් අයත් එක්ක ජොයින් වෙලා කරනකොට පරිස්සමෙන් කරන්න. අපි රෙකමන්ඩ් කරන්නේ මේගොල්ලොත් එක්ක කරන දෙයක්. ඕගොල්ලොන්ට WhatsApp ලින්ක් එක දානවා. ඕගොල්ලන්ට බය වෙන්න දෙයක් නැහැ කියලා අපි හොයලා බලලා ඕගොල්ලන්ට ඩීටේල්ස් දාන නිසා. ඉතින් අපි හිතනවා අද මාතෘකාව ඕගොල්ලන්ට ගොඩාක් වැදගත් දෙයක් සහ ඉන්කම් එකක් නැතුව ගෙදරට හිර වෙලා ඉන්න ඔයාට හරි පාර්ට් ටයිම් ජොබ් එකක් හොය ඉන්න ඔයාට හරි ජොබ් එකකින් එන සැලරි එක මදි අද තියෙන වියදම් දරන්න. ඉතින් පොකට් මනි හොයාගන්න හරි කරන්න හොඳ ජොබ් එකක් හොය ඉන්නව නම් අදම පටන් ගන්න ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා ඔයගොල්ලෝ රීසෙලින් කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයි හම් වෙනකන් ඔබට සුබ දවසක්.